සුබ දවසක් හැමෝටම. අද මම ඕගලන්ට පෙන්නන්න යන්නේ Toyota Harrier එකක්. ඇත්තටම මේකේ මොඩිෆිකේෂන් එකක් අපි කරන්නේ නැහැ. මොකද මේක ඇත්තටම ඔරිජිනල් බොඩි කිට් එකක් ආපු වාහනයක්. හැබැයි අපි මේකේ බොඩි කිට් එක ගලවලා අයින් කරනවා. මොකද ඒ කස්ටමර්ගේ රුචිකත්වය අනුව ඔයගලන්ට පේනවා මේක දැන් තියෙන තත්ත්වය. ඇත්තටම මේ ෆෙන්ඩර් එක ඩැමේජ් වෙලා එතකොට ඇක්සිඩන්ට් එකක් වෙච්ච වාහනයක්. හෙඩ්ලයිට් එක ඩැමේජ් වෙලා තියෙනවා. ඒ වගේම මේ ෂෙල් එකත් ඩැමේජ් වෙලා තියෙනවා. අපි ෂෙල් එකත් සම්පූර්ණයෙන් මාරු කරලා අලුත් ලේටස්ට් මොඩල් ෂෙල් එකක් දානවා මේ වාහනේට. ඒ වගේම තමයි මේ වාහනය ගොඩක් අපි බලාපොරොත්තු වෙනවා මේ අද වෙලා තියෙන කොටස් සම්පූර්ණයෙන්ම මේකේ ගොඩක් පාවිච්චි කරන්න පුළුවන් කොටස් පාවිච්චි කරලා අඩුම ප්‍රමාණය කියන්නේ බෆර් එක, හෙඩ්ලයිට් එක, ෆෙන්ඩර් එක, ෂෙල් එක විතරක් මාරු කරලා ඉතුරු සම්පූර්ණ කියන්නේ මේ වාහනේ පේන්ට් එක ෆුල් කරන්නේ නැතුව මේ තියෙන පේන්ට් එකම අපි රීෆර්බිෂ් කරලා. ඒ කියන්නේ මේ පේන්ට් එකේ වාහනේ අලුත් බ්‍රෑන්ඩ් නිව් ලුක් එකක් ලබා දෙනවා. තියෙන පේන්ට් එකම ඒ විදිහටම පාවිච්චි කරලා ඔයගලන්ට පේන මේ ස්ක්‍රැච් මාක්ස් එහෙම තියෙනවා මේ බොනට් එකේ. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක ෆිනිෂ් කරාට පස්සේ අපි හොඳ බ්‍රෑන්ඩ් නිව් ලුක් එකක් මේ වාහනේට දෙනවා පේන්ට් නොකර. මොකද මේ දවස්වල පේන්ට් ගොඩක් ගණන් කියන්නේ ෆුල් පේන්ට් එකක් කරන වාහනයක ගොඩක් අපිට කොස්ට් එක වැඩි හින්දා අපි තියෙන පේන්ට් එකම ඔරිජිනල් තත්ත්වයට ඒ කියන්නේ බ්‍රෑන්ඩ් නිව් ලුක් එකට අපි ෆිනිෂ් කරනවා. හැබැයි අපි මේ කරන විදිය මොකක්ද කියන එක අපි මේකේ පෙන්වන්නේ නැහැ මේ වීඩියෝ එකේ. පස්සේ ඔය වීඩියෝස් වල අපි ඔයගලන්ට පෙන්වන්නම්. අපි මේ ඇලෝ වීල් එකත් ඩැමේජ් වෙච්ච ඇලෝ වීල් එක අලුතෙන් පාවිච්චි කරන රීකන්ඩිෂන් ඇලෝ වීල් එකක්. ඒ වගේ මේකේ බොඩි කිට් එක මම ඔයාලට කිව්වා අයින් කරනවා කියලා. අයින් කරලා ස්ටෑන්ඩඩ් විදියට අපි වාහනේ ෆිනිෂ් කරන්නේ. බලමු දැන් ඊළඟට මේ වාහනේ ෆිනිෂ් වුණාම මොන වගේද එන්නේ කියලා, ලුක් එක මොන වගේ තියෙයිද කියලා. Never getting lost, I get after it. Investing in my own stock, cause it's faster than any crypto hits go. Let me spend everything that you see is something I invent. And it's only a percent. I'm gonna take shots. If I miss all, forget it. I'll take a fat loss just to learn all that's in it. I'm taking snapshots, learning how to fall and get it. I'm getting back up, always stand tall, don't sweat it. I never back up, I don't miss a thing or regret it. I'm always learning, you could call me academic. I'm always working, never been apathetic. That energy is like a poison, needs some antiseptic. ඔයගොල්ලන් දැක්ක මේ Harrier එක ඉස්සෙල්ලා තිබ්බ විදිය කොහොමද කියලා. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා මේ වාහනේ හොඳ ෆිනිෂ් එකක් තියෙන. කියන්නේ බ්‍රෑන්ඩ් නිව් ලුක් එක හරියට අන්රෙජිස්ටර්ඩ් වාහනයක් වගේ. ඉතින් මේ වාහනය 2014 වාහනයක්. ඒ වගේම මේකේ අපි ඇත්තටම රීප්ලේස් කරේ ෆ්‍රන්ට් බෆර් එකයි, ඉස්සරහා බෆර් එකයි, ඉස්සරහා ෂෙල් එක නිව් මොඩල් ෂෙල් එකක් අපි දාලා තිනවා. ඒ වගේම හෙඩ්ලයිට් එක අලුතින් දාලා තිනවා රීකන්ඩිෂන් හෙඩ්ලයිට් එකක්. ඒ වගේම ෆෙන්ඩර් එක ලෙෆ්ට් සයිඩ් ෆෙන්ඩර් එක අපි දාලා දිනවා රීකන්ඩිෂන් ෆෙන්ඩර් එකම ඉන්න ලයිනින්. ඒ වගේම ඇලොයි වීල් එක. ඒ වගේ කොටස් තමයි අපි මේකේ දැම්මේ. ඉතින් ඊටු කොටස අපි සම්පූර්ණයෙන්ම රිපෙයාර් කරා. ඒ කියන්නේ ඉන්නේ පැනල්ස් ඔක්කොම රිපෙයාර් කරා. ඒ වගේම මේ බොනට් එකේ ස්ක්‍රැච් මාක්ස් ඔක්කොම අපි රීෆර්බිෂ් කරලා ෆුල් ෆිනිෂ් එකක්. ඒ කියන්නේ පේන්ට් නොකර මේ දවස්වල තියෙන පේන්ට් ගොඩක් අපිට කොස්ට් එක වැඩි හින්දා අපි ඒක සම්පූර්ණ තියෙන ඔරිජිනල් පේන්ට් එකම රීෆර්බිෂ් කරලා සම්පූර්ණ බ්‍රෑන්ඩ් නිව් ලුක් එකක් මේ වාහනේ ලබා දීලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් ඕනම වාහනයකට මේ වගේ හොඳ රීෆිනිෂ් එකක් ලබා දෙන්න. ඒ කියන්නේ රීෆර්බිෂ් එකක් කරලා හොඳ ෆිනිෂ් එකක් ලබා දෙන්න. I'll be cruising in my lane fast, call it high speed. I've been working hard, yeah, I've been working nightly. If you think you'll win, ha, not likely. I be taking shots, yeah, cold-blooded, icy. Watching numbers grow is what I call sightseeing. In the front row, run it up when they hype me. The following grows, they know how to ignite me. Call me CEO, I've been running right, see. And I ain't playing games, I create my own lane, making pleasure out of pain, turning losses into gains. I'm the boss, I'm making change. I've been rocking this exchange, popping off and risking things. Gonna make a name, I just wanna be famous. But I don't want that cheap fame, no I'm not that vain. I just wanna be greatness.